හලෝනේ හැමෝටම අපේ sstechhub.lk YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි මේ වීඩියෝ එකකින් කතා කරන්නේ තවත් online earn කරන්න පුළුවන් site එකක්. මේ site එකේ අපි ඇත්තටම කතා කරන්නේ කොහොමද ad එකක් බලලා සල්ලි හම්බ කරන්නේ. site එකකින්. ඉතින් මේකෙදි ad විදිහට ගොඩක් ad අපිට හම්බ වෙනවා YouTube වීඩියෝ එකක් බලන්න, ඒ වගේ වෙන site එකකට යන්න, වෙන site එකක තියෙන ad එකක් බලන්න, අන්න ඒ වගේ දේවල් අපිට මෙන්න මේ සයිට් එක හරහා ඕගොල්ලන්ට ටාස්ක් විදියට හම්බ වෙනවා. ඉතින් මේ ටාස්ක් කරලා අපිට සල්ලි බොහොම සීමිත මුදලක් හොයා ගන්න පුළුවන්. ඉතින් අපි යමු මොකද මේ සයිට් එක කියලා බලන්න. ඔයාලා මේ සයිට් එක තමයි Coinpayu කියන සයිට් එක. ඉතින් අද අපි කතා කරන්නේ මේ Coinpayu කියන සයිට් එක ගැන. ඉතින් අපි මුලින්ම වැඩි කතා නැතුව මේක හොඳ ලෙජිට් සයිට් එකක්ද එහෙම නැත්නම් විශ්වාස කරන්න පුළුවන් සයිට් එකක්ද කියලා මේ විවිධ සයිට් වල තියෙන රිව්ස් ගිහිල්ලා බලමු. ඉතින් මේ වගේ රිව්ස් තියෙන හොඳ සයිට් එක තමයි Trustpilot කියන්නේ. ඉතින් අපි ඒක ගිහින් බැලුවාම තරු 4ට වඩා මේකේ ප්‍රතිශතයක් තියෙනවා. ඉතින් මම හිතනවා මේ සයිට් එක ලෙජිට් සයිට් එකක් කියලා. ඉතින් අපි ගිහින් බලමු කොහොමද දැන් මේ සයිට් එකේ රෙජිස්ටර් වෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලෝ මා එක්කම මේ ස්ටෙප් ටික ෆලෝ කරගෙන අපි Coinpayu එකේ account එකක් මේ විදිහට හදාගමු. ඉතින් යාළුවනේ ඇත්තට මේක මහා ලොකු දෙයක් කරන්නේ නැහැ. ඔයාලට තියෙන්නේ මෙතන join free කියලා තියෙන බටන් එකක්. අන්න ඒක ක්ලික් කරලා කලින් විදිහටම සාමාන්‍ය අපි ඕනෙම සයිට් එක රෙජිස්ටර් වෙන විදිහට ඔයාගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා රෙජිස්ටර් වෙන්න තියෙන. ඊට පස්සේ ඔයාට වෙරිෆිකේෂන් එක ඉල්ලනවා. ඔයාගේ ඊමේල් එකට එනවා වෙරිෆිකේෂන් කෝඩ් එක. ඊට පස්සේ ඔයාට තියෙන්නේ වෙරිෆිකේෂන් කෝඩ් එක මෙතෙන්ට සබ්මිට් කරන්න විතරයි. හරි අපි දැන් බලමු මේක කරලා. හොඳයි යාළුවනේ ඊළඟ ස්ටෙප් එක වෙන්නේ ඕගොල්ලෝ මෙතන ඕගොල්ලන්ගේ යූසර් නේම් එක දෙන්න ඕනේ. දීලා ඊට පස්සේ ඕගොල්ලන්ගේ මෙතනින් ඉල්ලනවා ඕගොල්ලන්ගේ ඊමේල් ඇඩ්‍රස් එක මේ විදිහට. ඊමේල් ඇඩ්‍රස් එක දුන්නාන් පස්සේ ඔයාට එනවා ඔයාගේ කන්ෆර්මේෂන් කෝඩ් එක ඔයාගේ ඊමේල් එකට. ඊට පස්සේ ඔයාට ඒ කන්ෆර්මේෂන් කෝඩ් එක අරගෙන කොපි කරලා පේස්ට් කරන්න විතරයි තියෙන්නේ. ඊළඟට නැවත පාරක් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ account එකට මෙන්න මේ විදිහට log වෙන්න තියෙනවා. ඔන්න ඔය විදිහට ඔයාගේ Coinpayu account එක හදාගෙන ඉවර කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ දැන් මෙන්න මේ විදිහට තියෙන්නේ ඕගොල්ලන්ට මේකේ user interface එක. ඕගොල්ලන් දැන් පේනවා ඇති. මේ තමයි ඕගොල්ලෝ මේකට log වුණාම හම්බෙන user interface එක. මෙතන තියෙනවා main balance එක, purchase balance එක, referrals ඒ වගේ මෙතෙන්දී ඕගොල්ලන්ට මේකේ user interface එක වගේ හම්බෙනවා. ඉතින් මෙතෙන්දී අපි කරන්න ඕනේ view ads වලට ගිහිල්ලා හොඳයි යාළුවනේ ඕගොල්ලන්ට දැන් ඊළඟට තියෙන්නේ ඕගොල්ලන්ගේ වම් අත පැත්තේ තියෙනවා views ads කියලා. එතකොට ඒකේ frameless ads සහ framed ad කියලා තියෙනවා. ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ එතෙන්ට ගිහිල්ලා මේ frameless ad කියන තැන ක්ලික් කරන්න. එතකොට ඕගොල්ලන්ට point 20ක් දෙනවා කියලා මේගොල්ලෝ කියනවා. ඔයාගේ personal details ටිකක් ඉල්ලනවා. ඉතින් ඔයා ඒ personal details ටික මෙතන මෙන්න මේ විදිහට මාව follow up කරගෙන ඒ ටික දෙන්න. එච්චරයි කරන්න තියෙන්නේ. ඊළඟට ඕගොල්ලන්ට තියෙන්නේ මෙතන next කියන button එක දීලා මෙතන confirm කියන බටන් එක ක්ලික් කරන්න විතරයි. එතකොට ඔයගොල්ලන්ගේ සම්පූර්ණම account එක හදන වැඩේ ඉවරයි. හොඳයි අපේ ඊළඟ කොටස වෙන්නේ යාළුවනේ කොහොමද ඕගොල්ලෝ මේ frameless සහ framed ad වලින් සල්ලි උපයන්නේ කියන එක. ඉතින් මේක ඕගොල්ලන්ට වැඩි දෙයක් නෑ. කරන්න තියෙන frameless ad වලට ගිහිල්ලා මෙන්න මේක මේ විදිහට ක්ලික් කරන්න. එතකොට ad එක වෙනම tab එකක මෙන්න මේ විදිහට open වෙනවා. එතකොට ඔයාට පේනවා ඔයාගේ ඒ කියන්නේ Coinpayu tab එක උඩ count වෙනවා ගාන. කොච්චර සෙකන්ඩ් ගානක් තව තියෙනවද කියලා.
ඒ සෙකන්ඩ් ගාන ඉවර වෙච්ච ගමන් ඔයාට ඊළඟ ඇඩ් එක ක්ලික් කරන්න පුළුවන්. මම මේ කරන පියවර ටික ඕගොල්ලෝ හරියට බලාගත්තා නම් මේක මහ ලොකු දෙයක් නෙමෙයි. හොඳයි. එහෙනම් මම මේ කරන එක ඕගොල්ලෝ මේ බලාගෙන ඉඳලා මේ විදිහටම කරන්න. එතකොට ඕගොල්ලන්ට පෙනෙයි මෙන්න මේ දකුණු අත පැත්තේ උඩ ඕගොල්ලන්ගේ ප්‍රොෆයිල් පික්චර් එක ගාව සල්ලි එහෙම නැත්නම් මේ කොයින්ස් වැඩි වෙනවා. මෙන්න මේ විදිහට. හොඳයි. එහෙනම් මම මේ විදිහට කරන්නම්. ඕගොල්ලෝ මේ විදිහට බලාගෙන කරන්න. හොඳයි යාළුවනේ. එහෙනම් මම හිතනවා ඔයගොල්ලෝ Coinpayu account එක නිවැරදිව හදාගන්නත් ඇති. ඒ වගේම මේකේ ඇඩ් ක්ලික් කරලා කොහොමද coins earn කරන විදිහත් ඕගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා හිතනවා පියවරෙන් පියවරට. එහෙනම් මේ වගේ අලුත්ම වීඩියෝ එකක් එක්ක නැවත හම්බෙමු. ඔයගොල්ලෝ දැනටත් අපිව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න.